ආණ්ඩුව දිගහමාරට ප්‍රතිබස්සේ කරන්නේ සීට් එක වාඩි වෙලා මම හොඳ නිින්දක් ගන්න එක පාරට ඇහැරෙනකොට එළිය හැකියි අදාළ තැනින් මම බැස්සා බස් එක මාව පාස් කරගෙන ගියා ලස්සන බස් එක එහෙම තමයි මගේ හිත කිව්වේ මේ ලස්සන බස් එක පිට ඔසර ලස්සන වචන පෙළියක් ගහලා තියෙනවා මිනිසා වෙනුවෙන් නොන්දෙන මිනිසා එහෙම තමයි බස් එක පිට ඔසර ගහලා තිබුණේ වාහනවල ඕනතරම් පදපේණි ගහලා තියෙනවා ඒත් මේක බොක්කටම වැදුනා මම පැය 4ක් 5ක් නිදාගෙන ආව දරුණේවත් ඒත් මේ බස් එක මෙච්චර දුර ගෙනාපු මිනිස්සු කොච්චරනම් අමාරුවකින් දැත්තේ ඔක්කොම කියන විදිහට බස් කාර්යය පාර යන්න දන්නේ නැවක මිනිස්සු මරන්න යන්නේ 25000 දඩේ ගහපු එකමයි හොඳ මාත් එහෙම කියපු අවස්ථා තිබුණා ඒත් හිතපන් මේ බස් ඩ්‍රයිවර් කෙනෙක් ලංකාවේ ඉන්න මිනිස්සු වෙනින් කොච්චර මහන්සි වෙනවද කියලා රෑලි වෙනකම් නිින්දක් නැහැ ගෙවල් දොරල් වල යන්න වෙලාවක් නැහැ ඒත් හැමදාම උඹලට ඕන වෙලාවට පාන්දර හෝ මහරෑ බස් එක යන ඕන තැනට වෙලාවට ගෙනියනවා සැපට වාඩි වෙලා නිින්දක් දාන්න තියෙන්නේ ඒ අර මනුස්සයා කොච්චර නම් ගේමක් ගහනවද බස් එක ඇතුලේ මිනිස්සු 50ක් 60ක් ඉන්නවා මේ ඔක්කොගෙම ජීවිත තියෙන මිනිහ ගැට පොඩ්ඩක් හදිසි වෙලා ඉරක් දෙකක් කපලා වැඩ කිලෝමීටර් 100කට පාගල අපිට ඕන වෙලාවට ඕන තැනින් පරිස්සමෙන් බස් යනවා තව බස් එකක් සෙට් වුණාම රේස් එකක් යනවා ඔව් ඒ පාඩුවට බස් දුවන්න බැරි නිසා පාඩුවට දිව්වොත් දොර පොවලම් බඩගින්න කියලා උන් දන්නවා